චර්ච් එකේ මහා වැඩ කරන එක විතරක් නෙමෙයි ෆැමිලි එක එක්ක වැලියු ඇඩිෂන් තියෙන්න ඕන චර්ච් එක වෙලාවෙම. එතකොට චර්ච් එක වැදගත් තැනක් ගන්නවා, චර්ච් එක පවුල එක්ක කාලේ ගන්නවා, චර්ච් එකේ ඇක්ටිවිටීස් තුලම තාත්තව ට්‍රේන් කරනවා ආත්මික වීරයා වෙන්න නෙවෙයි පවුලේ වීරයා වෙන්න. නැත්නම් තාත්තලා චර්ච් එකට පරකාසයේ ගෙදරට මරගාතේ. අහන්න ඒකනේ. ඒක පරණ සිංහලෝක ඒක තේරුන්නේ නැහැ. ඒක තේරුන්නේ නැහැ. නැත්නම් තාත්තලා බොහොම ස්පිරිචුවල් වැඩවල ඒක හොඳ දෙයක්. ඒක එපා කියනවා නෙවෙයි. හැබැයි ගෙදර සමග ඔබ මිත්‍රශීලී වී value adding to home is a very spiritual thing. ඉතින් පවුලට ඔබගේ අගය අවශ්‍ය වීම, අගය එකතු කිරීම අත්‍යවශ්‍ය දෙයක් මේ කාලේ. Please you must hear my cry. මේක ඔබ මොකද මට හැම සතියෙම එනවනේ තාත්තලා අම්මලා මාව බලන්න එනවා complete disconnect. ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු 14 15 ළමයි ඒගොල්ලෝ O level බත් පාඩම් කරන්නේ නැහැ, digitized වෙලා influencers වෙලා. ඉතින් ආව ගමන් මම අහන පළවෙනි ප්‍රශ්නය ඔය කැමති විෂය මොකද්ද කියලා. මේ ළඟදී ආවා කොළඹ ලොකු girls school එකකින් ළමෙක්. I can see she's හොඳට ඉගෙන ගන්න පුළුවන් ළමෙක්, ස්මාර්ට් ළමෙක්. හරි තරහින් ආවේ. එයා අම්මා වෙන්නේ තාත්තා එක්ක ආවේ. මම සාමාන්‍ය කියනවා තාත්තාමයි දෙන්නම එන්න ඕන කියලා. හැබැයි මේ ළමයාගේ තාත්තා එක්ක මේ ළමයා ආවේ. ඒක ඉතාම අසාමාන්‍යයි. සාමාන්‍යයෙන් මගේ සෙක්‍රටරිගෙට කතා කරන්නෙම අම්මා. ඉතින් මගේ සෙක්‍රටරිට කියලා තියෙන්නේ තාත්තා ආවේ නැත්නම් මම අපොයින්ට්මන්ට් දෙන්නේ නැහැ. ඉතින් මම සල්ලි ගන්නෙ නැහැ නේද? ඒ වගේම කියන්න පුළුවන්. ඉතින් තාත්තා එනවා. අර මේරි ඇදගෙන ආපු බැටළුව වගේ තාත්තා එනවා. ඇවිල්ලා තාත්තා ඉඳ ගන්නවා. ළමයා මැද්දේ අම්මා ඉඳ ගන්නවා. ඉතින් මම මේ ළමයාගෙන් නම් ඇහුවේ මේ ළමයාගෙන් what's your best subject? Subject ඔබ කැමතිම විෂය මොකක්ද ඉස්කෝලේ? මෙයා කිව්වා I hate ඔය වගේ කෑ ගැහුවා. I hate every subject. හැම subject එකම මට එපා. Tata got worried because she's in front of a doctor and she's shouting. I said, don't worry, I'll handle it. ඊළඟට මම එයාගෙන් අහුවා what is it that you like? ඔබ කැමති මොකද්ද? එතකොට එයා මූණ හොඳට hina වෙලා එයා කිව්වා I'm an author. ඉතින් මම අහුවා මම කර්තෘ මම කොහෙද publish කරන්නේ? I publish in the internet. එතකොට මම අහුවා ආගේ විෂය මොකද්ද? I am publishing on planets that have not been discovered. දැන් මම මේ publish කරන්නේ හොයාගෙන නැති ග්‍රහලෝක ගැන. She's හොඳටම serious. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ reality එහෙන් පිටින්ම shift වෙලා. She's in another world. ඉතින් ඒ වුණාට මිනිත්තු 30ක් 40ක් ඇතුළත අර මගේ දැන් පෙන්වන්න යන diagrams එහෙම ඇඳලා එයාව ගෙන්න ගත්ත අර life is not that here කියලා කොහොම හරි coach කරවන්න ඕන. ඒ coaching තාත්තට තමයි training. දැන් normally ළමෙක් කැලේ ඉඳගත්තම මම තාත්තගෙන් අහනවා what's the subject that your daughter likes best? එතකොට තාත්තා හිමි කාදේ හරිද මේ හැරෙන්නේ? අම්මා දිහා. දන්නේ නැහැ. මුකුත් දන්නේ නැහැ. ඊළඟට මම අහනවා which subject did your daughter get best marks? ඉතින් කොහොම හරි මම ඔය වගේ ආව persecute කරනවා මිනිත්තු 5ක් විතර. ඔය වගේ ප්‍රශ්න තුනක් අහනකොට එයාට තේරෙනවා I can't escape this because mother makes it daily safe. අම්මා දෛනිකව ළමයාව සුරක්ෂිත කරනවා. ළමයට ඒක දැනෙනවා. නමුත් ළමයට ප්‍රශ්නයක් ඇති වුණාම ළමයට සීමාවක් ජය ගන්න තියෙනකොට boundary එක තාත්තා තමයි දෛනික next step, next stretch, next stride. මාත් කියන්නේ next step, next stretch, next stride. ඊළඟ පියවර, ඊළඟ පිම්ම, stretch කියන්නේ ඊළඟට ළමයාව ගණිතය ගැන හරි ස්පෝර්ට්ස් ගැන හරි මීට ඉස්සෙල්ලා නොකරපු දෙයකට එයාට දෙන්න ඕන thrill එකක්. ඒක හැමදාම plan කරන්න ඕන. ලොකු thrills නෙමෙයි. ඒ කියන්නේ මේ ඩිස්නි යන්නයි අර මොනවාද උඩ ගිහිල්ලා බිම එන ඒවලට කියන්නේ. what are those turning stuff, roller coaster. ඒවා නෙමෙයි මේ තාත්තට කළ හැකි දේවල්. එතකොට ළමයාව tricycle එකෙන් bicycle එකට move වෙන දවසක් තියෙනවානේ. මොකක් හරි තාත්තා creates a thrill. එතකොට ළමයාට හිතෙනවා thrills I don't know, my father is my tutor. මම දන්නේ නැති ත්‍රාසයන් කාගෙන්ද අහගන්න ඕනේ තාත්තගෙන්.
එතකොට ඉස්කෝලේ යන එකෙක් කිව්වම මේක ගහපන් මචං මේක ගැහුවම නිදා ගන්න නැතුව පාඩම් කරන්න පුළුවන්. නිදා ගන්නේ නැතුව ඔව් පාඩම් කරන්න පුළුවන් බොරු. එතකොට එයා ගෙදරට තාත්තට ඇවිල්ලා කියනවා තාත්ති මෙහෙම එකක් කිව්වා what is it? Get the point? Because you have been always on the edge with the fellow. ඔබගේ දරුවා සමග ඔබ අර ඒගොල්ලෝ ජය ගන්න කැමති සීමා තියෙනවනේ ඒගොල්ලෝ හැමතිස්සෙම crossing boundaries උඩ පැනලා බලන්නේ ඒ වගේ situations create කරන්න ඕන ඔබගේ ආර්ථිකය තුල බැරි ඒවා නෙමෙයි ඔබට කළ හැකි දේවල්. All this was about healing this problem. Tamunge, there is a generation that curses their father and does not bless their mother. So with their mothers, they are more amenable. ඒක අපි දන්නවනේ හැමතිස්සෙම අම්මා තමයි මදහත් කරුවා වෙන්නේ. ඉතින් දරුවාට හිතෙනවා මහේකාට කිව්වොත් නම් තේරෙන්නේ නැහැ කොහොම හරි අම්මට කියලා නේ ඒගොල්ලෝ හිතනවා. අම්මට කිව්වොත් නම් මේක හිමින් මේ දැන් ගෙදර ගිහිල්ලා රණ්ඩු කරගන්න එපා ડોක්ටර් ලලිත් කිව්වා ඔයා තමයි මේ ප්‍රශ්නේ කියලා. But adjust home so that father has more participation. You get the point නේ. home එක adjust කරගන්න ඔක්කොම interactions වල හිතන්න එපා මේක wife ගේ කොටස කියලා. අනිත් එක තාත්තලාගේ ගතියක් තියෙනවා කොල්ලා චැම්පියන් වෙනකොට ස්පෝර්ට්ස් මීට් එකේ ප්‍රයිස් කින් එකේ ඉස්සරහාම සීට් එකේ ගිහින් ඉඳ ගන්නවා. කොල්ලා ගඳ ගන්නකොට ඔයාගේ කානේ කියලා හිමින් ඒක දානවා අම්මට. එහෙම බෑ. When children get into trouble, it's your territory and they intrinsically know father has to own. ඒගොල්ලෝ දන්නවා ස්වභාව ඇතුලෙන් තාත්තා මේකට මැදහත් වුණොත් මට ගොඩ එන්න පුළුවන්. So it's pastoral care we have to train. There's no other place. Doctors can't help. They only prescribe. අපි church එක මේක බාර ගන්නම ඕන. දැන් ලංකාවේ psychiatric consultations වලින් 35ක් අවුරුදු 19ට අඩු ළමයිගේ. අපි medical faculty නෙමෙයි අපි practice එකේ ඉන්නකොට psychiatric consultations වලින් 80ක් අවුරුදු 55ට වැඩි අයගේ. ඉතින් හිතන්න පුළුවන් කොච්චර පෙරලියක්ද psychiatric consultations වලින් 35% අවුරුදු 19ට අඩු ළමයින්ගේ කියන්නේ මොනතරම් dystopia psychiatric conditions එක අමාරු මානසික තත්ත්වවලට ළමයින්පත් වෙනවා. ඒකේ එක කොටසක් digital screen එකකින් වෙන විපර්යාස මොලේට දෙවෙනි කොටස තමයි ඇතිවීති වෙන ආර්ථික සහ දේශපාලන අස්ථාවර භාවයට ඒගොල්ලෝ solutions හොයන්න යාම. ඉතින් ගොඩක් O level වත් පාස් වෙන්නේ නැති ළමයි අම්මලා තාත්තලාට කියනවා ගයක් හරි විකුණලා අපිව අරින්න පිටරට. ඉතින් ගොඩක් දෙමව්පියෝ මේකට පෙළඹෙනවා කරන්න විසඳුමක් නැති නිසා. ඉතින් church එකට policy එකක් තියෙන්න ඕන families disrupt කරන්න බෑ. ඒක දෙයයන් වහන්සේගේ අදහස නෙමෙයි. දැන් පිරිමි ටික ඔක්කොම ඇරියනේ කාන්තාවන්ව පිටරට සල්ලි හම්බ කරගෙන එන්න කියලා චිකී පිරිමි. නේද? Oh. ඉතින් අර කාස්ටන් ආවම යාගේ ෆස්ට් ලෙක්චර් එකේ ඇහුවා who told you this? ඇයි මේක කරේ? අම්මලාව මෙහෙම අරිනවද නේද? ඉතින් දැන් ප්‍රශ්නේ ඊට වඩා ගොඩක් සංකීර්ණ වෙලා ලොකු ජොබ්ස් කරන තාත්තලා මම මේ ඇත්ත සිද්ධි කියන්නේ ලොකු jobs 2 vehicles massive salary ඒගොල්ලෝ මේ සාත්තු සේවකය මේ KRSලා වෙන්න hospitals වල ගිහිල්ලා ඩිප්ලෝමා කෝස් එකක් කියලා බානිය සර්ටිෆිකේට් එකක් අරන් ඒගොල්ලෝ පිටරට යනවා KRS minders මහල් වය බලා ගන්න අය ඒගොල්ලෝ මේ top executive jobs කරපු අය ඒගොල්ලන්ට එහෙ ගිහිල්ලා depression මොකද ඒගොල්ලෝ කවදාකවත් මේව කරලා නැහැ. ඒ විතරක් නෙමෙයි ඒගොල්ලෝ යන්නේ දරුවෝ දිසානේ. ඉතින් දරුවන්ට ඒ වගේ වෙල්ත් ලෙවල් එකක් ඒ රටේ උපයන්න පුළුවන්ද? මං කියනවා තේරෙනවද? මෙහෙ O level කරපු ගමන් තමයි යන්න හදන්නේ සමහරු කරපු නැතුවත් යනවා. ඉතින් ඒ රටවලට ගිහිල්ලා අම්මගේ තාත්තගේ earning level එක මේ ළමයින්ට ලැබෙයිද? Very unlikely. I'm talking about people මම මේ කියන්නේ top jobs තියන අය. අත්හැරලා යන එක ගන්න. ඉතින් ඊට වඩා හොඳයි ලංකාවේ ඉඳගෙන මූට විවාහයක් කරලා දීලා ඔක්කොම බලා ගන්න එක. No, that was a joke, but what I meant is
out of your family wealth, you may be able to provide him some entrepreneurship, මොනහරි investment එකක් නේද? ඉතින් church එක මේ ගැන වික්ත විත්තුයි, මේක address කළ යුතුයි, ප්‍රශ්නේ බලලා මේකට යෙදිය යුතුයි නේද? මේක ignore කරන්න බෑ. මහා පරිමාණ සෝදපාලුවක් මේක නේද? පෞල් කැඩෙන එක. ඉතින් අපි දන්නවා පෞල් කඩලා විසිරුවන එක තමයි ජාතීන් දුර්වල කරන ක්‍රමය. එතකොට ජාතීන් දුර්වල කරන්නේ කවුද? බයිඩන්ද, ඔබාමාද, පුටින්ද? ඒ පිටරටාගේ වකින එක ඇඟට සනීපයි. කොහෙද තියෙන්නේ පදේ? He who weakens nations. Isaiah 14 නේද? Isaiah 40 14 කියනවා ජාතීන් දුර්වල කරන්නේ ලුසිෆර්, සාතන්. ඉතින් ඒකට එක ක්‍රමවේද ගොඩක් හැදිලා තියෙනවා. Transgender, LGBTQI, එතකොට marriage and divorce, extramarital stuff, marry කරන්නේ නැතුව හේ ඉන්නවා, පෞල කියන එක අනන්‍යතාවය නැති වෙලා පෞල් ගොඩාක් විසිරෙනවා නේද? ඉතින් මේවා කරන්නේ කවුද? obviously ජාතීන් දුර්වල කරන කෙනෙක් ඉන්නවා. ඒක හැම කාලෙම එයා ලෝකේ ප්‍රඥාව වගේ එක පෙන්නවා. එතකොට සභාවත් ලෝකේ ප්‍රඥාවට එකඟ වෙනවා. දැන් ටික සභාව කියන්න ගන්නේ we have to understand LGBTQ. අපි මේක තේරුම් ගන්න එපා. සමහරු එහෙමනේ ඉපදෙන්නේ rubbish. There's no genetics to support LGBTQ. ඒක මිනිස්යාගේ හිතවිල්ලක්. ඉතින් මේවා ගැන මම ගොඩක් කිව්වා පළවෙනි අයිටම් එක යටතේ මොකද ඒක පෞල් තාත්තයි පෞලයි අම්මයිනේ නේද? Okay. If you have questions you have to write down now. Otherwise you'll forget. Yeah. Christians forget faster than others. We are in the spirit. So you have to write it down. You have to write it down. Okay? Anything worthwhile you have to write it down. You have to tell your ළමයින්ටත් කියන්න ඕන online පාඩම් වලදී ලියා ගන්න කියලා. ලියුවේ නැත්තම් මතක හිටින්නේ නැහැ. ඉතින් හිතෝපදේශ 30 11 12 තමුන්ගේ කිලුටුකම සෝදා නොදැමු නමුත් තමුන් ප්‍රදේශින්දියයි සිතන්නා වූ පරම්පරාවක් ඇත්තේය. So it's a generational shift and a change. මේ එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි පරම්පරාවක් කරහා ඒ කියන්නේ anything is consumable. Sex is consumable. ඕන දෙයක් පරිභෝජනය කළ හැකි. අපි විතරයි කියා දෙයක් නැති. ඒක නෙමෙයි කියන්නේ. ඉතින් අපිට තේරෙනවා දැන් වහන්සේගේ ප්‍රඥාවෙන් දැන් වහන්සේ කොච්චර දැක්කද මේ end time change එක. හිතෝපදේශ පොතේ පැහැදිලිව විස්තර කරනවා අපි දැන් මුණ දෙන වර්තමාන සමාජ තත්ත්වය. එතකොට මේක අපි ඉගෙනගෙන ඒ පරම්පරාවට යොමු වෙන්න ඕන condemnation නැතුව. මේ පරම්පරාවට condemnation පොඩ්ඩක්වත් පිළිගන්න බෑ. එතකොට මේගොල්ලන් දැන් මේ ළමෙක්ට කිව්වොත් වේලක් ගත්තොත් ළමයි කියන තාත්ති ගහන්න නේද හදන්නේ ගහන්න. මම අතිශෝක්තිය නෙමෙයි. they say like that. ඉතින් ඒගොල්ලන්ට එහෙම අන කරලා බෑ. Father has to be a coach, run with you හැමදෙස්සම ළමයා එක්ක එයා වෙනුවෙන් කතා කරන්න ඕන. මේක වැරදි කියන්න බෑ. කියන්න ඕනේ පුතා මේක කොහොමද මේකට වඩා තා ටික හොඳට කරන්නේ කොහොමද? You must speak the language of improvement, no? ඒක අපි කොහොම හරි සභාව මේ ගැන නිතර කතා කරන්න ඕන. මොකද එච්චර ගොඩක් සමාජයේ අවුල් වෙලා. We are used to doing ministry in a world which had God's standards. අපිට පුරුදු දෙයන් මහන්සියගේ සම්මත වැඩ කරපු වැඩ ලෝකයක් පෞල් ආයතන සමාජ ආයතන තිබුණා. දැන් එන්න දෙයන් වහන්සේගේ සම්මත උල්ලංඝනය කරන ලෝකයක තමයි අපි ජීවත් වෙන්නේ. ඒක තේරුණා නම් පොඩ්ඩක් මේක තන දැනන්නේ මේ නිකන් අතවැනිල්ලක්. දැන් අපි ප්‍රාදේශීය සභාවට සම්දි දැම්මානේ. ඉතින් ඒ දෙවියන් වහන්සේගේ සම්මත සම්පූර්ණයෙන්ම කාබාසීනය කරන ලෝකෙක මිනිස්ට්‍රි කරන විදිහ වෙනස් වෙන්නම වෙනවා. ඔක්කොම උගන්වගෙන චර්ච් එකේම ඒගොල්ලන්ට මේවා කියලා දෙන්න වෙනවා. මෙහෙම අපි කරමු මෙහෙම අපි කරමු. ඉතින් කිලුටුකම සෝදා නොදැමු. දැන් අපි පොඩ්ඩක් යමු අපේ first slide එකට. Shall we go to the next slide? Yeah. We will go to the first graphic.
යා මෙහෙම තමයි අපි ජීවත් වෙන්නේ පැයක් තුල. ඔය graphic එකේ තියෙන්නේ first curve එක 45 minutes. I'm sorry it's not to scale. පළවෙනි curve එක 45 minutes. අපි හිතාමතා අපි හිතන්නේ මෙතනින් prefrontal cortex. අපි හිතාමතා තීරණයක් ගත්තාම ඉලක්කයක් දක්වා වැඩ කිරීමට dopamine වැඩ කරනවා. salience කියන්නේ ඉලක්කය බලා. මාත් කියනවාද ඉලක්කය බලා. එතකොට මිනිත්තු 45ක් විතර අපි එහෙම හිතාගෙන යනවා. ඒ attention stretch span එක එන්නේ අවුරුදු 10 12 විතර. ඊට අඩු ළමයින්ට මිනිත්තු 45ක් එක දිගට දේවල් කරන්න බෑ. ඒ නිසා ඉස්කෝලේ පීරියඩ් එක මිනිත්තු 30යි යනාදී වශයෙන්. හැබැයි ඔබ ප්‍රැක්ටිස් කරන්න ඕන ළමයින්ට උගන්වන්න ඕන මිනිත්තු 45ක් එක දිගට පාඩම් කරගෙන ගිහිල්ලා ඊළඟට ඉබේම ඒ එෆර්ට් එක හිමින් අඩු වෙනවා ඩෝපමින් අඩු වෙනවා. එතකොට සෙරොටොනින් පටන් ගන්නවා චෙක් බෑක් එක විචක්ෂණය මේ පසු විපරම did I do it well මම ඒක හරියට කරාද ඒක මම improve කරන්න ඕනද. God designed our head to think improvement. දැන් වාන්සේ අපේ මොලේ පත හදලා තියෙන්නේ මේක මීට වඩා හොඳට කරන්න පුළුවන්ද. එහෙම තමයි අපි අහන්නේ ඩ්‍රග්ස් ගත්තේ නැත්තම් මේක මීට වඩා හොඳට කරන්න පුළුවන්ද. එතකොට ඒක ශික්ෂණය ගැන විතරක් නෙමෙයි කරිකියුලම් එක පාඨමාලාව ගැන විතරක් නෙමෙයි චරිත ලක්ෂණයක් වෙනවා. It becomes your character. After you do something you check back how can I improve. අපි යමක් කරාට පස්සේ අපි check back කරලා බලනවා මේක කොහොමද වැඩි හොඳට කරන්නේ. ඒ භාෂාවෙන් තමයි ළමයට කතා කරන්නත් ඕන. මේක කොහොමද වැඩි හොඳට කරන්නේ. ඒක තේරුණාද? ඉතින් මේකට කියන්නේ default mode network. හැබැයි ළමෙක් digital screen එකේ හිටියොත් ගොඩක් වෙලා එයා මේ dopamine අඩු වෙන්නේ නැහැ. එන්න dopamine වැඩි වෙනවා. අර මම දාලා තියෙන්නේ. එතකොට cocaine වගේ effect එකක් වෙනවා. කරන දේ අපව කරන්න. ඒකයි cocaine කියන්නේ. එතකොට ඒගොල්ලන්ගේ receptors ප්‍රතිග්‍රාහක physiological receptors වලින් addictive receptors වලට යනවා. එතකොට අන්තිම පැය කරපු ගේම් එක යාට කියනවා තව එකක් කරන්න. Games are designed for addiction. You know that. Games design කරලා තියෙන addiction එක වැඩි වෙන්න. එතකොට යා අර අන්තිම පැයේ ත්‍රාසයෙන් තමයි ඊළඟ පැයට තල්ලු වෙන්නේ. එහෙම තමයි digital junkie ජීවත් වෙන්නේ. එතකොට එයා දන්නවා සාමාන්‍ය කෑම වේලක් කෑවොත් මේ අර digital මත බහිනවා. අර බොන අය දන්නවනේ. කහ ගන්නවා, සිගරට් එකක් ගන්නවා, බුලදයක් කනවා, කෑම කන්න බෑ. ඩිජිටල් ජංකිත් එහෙමයි. එයා එක තැනක මේසක ඉඳගෙන කෑම කන්න කැමති නැහැ. ටිපිටික්ස් ගගහ, කොකාකෝලා ගගහ, එයා කැරකි ජංකි වැඩේ කරනවා. ඉතින් ඒ නිසා ළමයට හොඳ ආහාර පුරුදු යනාදී ඉගැන්වීම එයාගේ මේ ආතතියට පිළිසරණක් වැටක් ප්‍රතිරෝධයක් ඉමුනිටි එකක් හදනවා. ඉතින් හැමෝම මේකෙන් තේරුම් ගන්නේ අපි ඩිජිටල් ස්ක්‍රීන් එකේ මේ ගේම්ස් ගගා හිටියොත් মালටි ටාස්කින් කර හිටියොත් Instagram එකෙන් Snapchat එකෙන් Facebook එකට අරකට මේකට චුක් හිටියොත් මේ අපේ ඇඟිලි තියෙනවනේ අපේ මොලේ මේ ඇඟිලි වල sensory and motor memory එක ලොකු ප්‍රදේශයක තිබෙනවා. අපේ මොලේ ඇඟිලි වල මතක ලොකු ප්‍රදේශයක තියෙනවා. ඒ නිසා අපි ඇඟිලි වලින් කරන ඒවා අපිව ඒකට ඇබ්බැහි කරලා තල්ලු කරනවා. ඒක නිසා ළමයා ඇඟිල්ලෙන් මේක චුක් එක පටන් ගත්තම හැමතිස්සෙම යාට ෆෝන් එක අත ගන්න හිත වෙනවා චුක්. දැන් සමහර ගෙවල් වල ඉන්නවා අවුරුදු 40 පිරිමි ළමයෙකුත් එයත් ඒ වගේ. එයාගේ නම මොකක්ද? අවුරුදු 40 පිරිමි ළමයා. husband. එයත් මේ මගේ ඇබ්බැහි වීම වලට පුරුදු වෙනවා. ඉතින් අපි තාත්තලාට කියන්න ඕන ගෙදර එනකොටම ෆෝන් එක බාහිරයට බාර දෙන්න. මේක සිවිල් වෝය එකක් ඇති වෙන ප්‍රශ්නයක් නේද? නෑ ඔබ තීරණයක් ගන්න ගෙදර ඇවිල්ලා පැය දෙකක් ෆෝන් එක අතපත ගන්නෙ නෑ. ඒ පැය දෙක ළමයි උදෙසා, බාහිරය උදෙසා, පවුල උදෙසා. එතකොට හවස 7 ෆැමිලි hour ළමයි එක්ක මොනවා හරි හොඳ දෙයක් කරන්න ඕන.
plan කරන්න ඕන. අද මම හවස 7ට මේකයි ළමයි එක්ක කරන්නේ. So we will return to the daily timetable. This I said in the context of ඇයි මේ ළමයින්ට අර අකැප දේ තව කරන්න හිතෙන්නේ. There's a thrill, peril getting established in there. අපි ඊළඟ slide එකක් පොඩ්ඩක් බලමුද? ඊළඟ graphic එක. දැන් ඔය තියෙන්නේ අපේ මොලේ ඇහැ තියෙන ඉස්සරහින් prefrontal cortex top down regulation. එහෙම තමයි අපි හිතාමතා වැඩ කරන්නේ. විධායක executive empathic මට හොඳයි, මගේ අනාගතයට හොඳයි, මගේ දෙමාපියන්ටත් හොඳයි. මේකේ තව සිංහල තියෙන graphic එකක් තියෙනවද? ඊළඟ graphic එක පොඩ්ඩක් දාන්නද? No, I think go back to the early one. එතකොට reflective කියන්නේ කරපු දේ ගැන හිතනවා පසු ආවර්තනය. creative කියන්නේ ඔබ හිතා කිරීම. එතකොට පොඩි එකාව ස්මාර්ට් ස්ක්‍රීන් එක ඉදිරියේ දැම්මම screen is smart ඌ stupid වෙනවා. මොකද ඔක්කොම කරන්නේ ස්ක්‍රීන් එක. නමුත් ඔබගේ ළමයාව ප්ලේ පෙන් එකක දැම්ම කියමු බිල්ඩින් බ්ලොක්ස් එක. ඒ බිල්ඩින් බ්ලොක්ස් රළු වෙන තරමට ටිම්බර් බිල්ඩින් බ්ලොක්ස් නා. එතකොට එයාගේ මොළයට අවශෝෂණය වෙනවා ඝර්ෂණය. එයා එක වටේ ඇඟිලි කරකවනවා. එතකොට ටෝස් වලින් උත් එයා බඩ ගාගෙන මේ දන ගාගෙන ඇවිදිනවා. එතකොට ක්ලේ වලින් එයා වැඩ කරනවා. ඒ අල්ලන තරමට තමයි මොළේ ට්‍රැක්ස් ලර්නින් වලට හැදෙන්නේ භාෂාව හැදෙන්නේ. එතකොට මං ළඟට එන ළමයින්ගෙන් 3න් එකක් එන්නේ ස්පීච් හිර වෙලා. අවුරුදු 5ට ඉස්සෙල්ලා ළමෙක්ට පුළුවන් භාෂාව අවශෝෂණය කරන්න අම්මා තාත්තා අක්කා අයියා කියන එක අහලා භාෂා දෙකකට වඩා බෑ. ඒගොල්ලන්ට කියන්න ඕනේ මේ ඉංග්‍රීසි මේ සිංහල කියලා phonemes and grammar and all that they absorb and they will speak Sinhala, they will speak English දෙකම කතා කරන්න පුළුවන්. හැබැයි මේ ෆැසිලිටි එක තියෙන්නේ අවුරුදු 5 වෙනකම් විතරයි. ඔබ ළමයාව ස්ක්‍රීන් එකේ ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ ස්මාර්ට් ස්ක්‍රීන් එකේ. ඒක බොරු කතන්දරයක්. ඒක මාකට් කතන්දරයක්. ඔබ කතා කරන්න ඕන. ඔබ ළමයාට ඉංග්‍රීසි ගන්න අවශ්‍ය නම් ඔබ ඉගෙනගෙන ළමයාට කතා කරන්න. නැත්නම් අයියා අක්කා කතා කරන එක ඒගොල්ලෝ ඉබේම absorb කරනවා. ඉතින් මං වෙත ළමයින්ගෙන් 3න් එකක් එන්නේ ස්පීච් හිර වෙලා. මොකද අවුරුදු 5 වෙනකම් කියපු දේ අහගෙන ඒගොල්ලෝ මතකෙන් කතා කරන්නේ. ලැන්ග්වේජ් හැදෙන්නේ නැහැ. එතකොට ලැන්ග්වේජ් හැදෙන්න ඕන පොඩි කාලේ ඉඳලාම උත්සාහය අරගෙන අකුරු ලියලා ඩ්‍රොයිං ඇඳලා මේ ඇඟිලි කැරකෙන විදිහටනේ අකුරු හැදෙන්නේ. ලැන්ග්වේජ් අවශෝෂණය වෙන්නේ එහෙමයි. ඉතින් ඒ ළමයි මං ළඟට ආවම අවුරුදු 6 පහ වෙනකොට අර මතකෙන් ගිරව් වගේ වැඩේ කරන්න බෑ. ඒගොල්ලන් දැන් කතා කරන්න හදනවා. කතාව හිර වෙලා. Expression has got stuck because they have a speech defect. Bond defect නෙමෙයි මේ දෙමව්පිය ළමාපචාරය කරන නිසා. මොකද ළමාපචාරය ස්ක්‍රීන් එක දුන්නා. දැන් තට්ටු කරලා කියන්න husband and wife අපි ඊට පස්සේ ළමාපචාරය කරන්නේ නැහැ. ඔව් ෆෝන් එක දෙන එක ළමාපචාරයක්. බාල අපරාධයක්. නෑ කැමති නෑ. ඒගොල්ලෝ කැමති නෑ ඒකට. ඒකට ඡන්ද දාන්න බෑ. මොකද නැණි නැති වෙනවා. True, it is true, but you have to understand it's a serious problem. Where I see this daily, it's a serious problem. ඉතින් ළමයි ඇවිල්ලා ඒ ළමයාට දැන් කියන්න ඕන කියන්න බෑ. එතකොට ළමයා ගහන්නේ අම්මට. ඒ තාත්තා අම්මට ගහන්න නිසා නෙමෙයි ළමයාගේ ඉන්ටියුටිව්ලි හැඟීමක් ඒව වෙන්නේ නැහැ නේ ක්‍රිස්තියානි සභාවල ඉන්නේ වෙන්නේ නැහැ. ඒ ළමයාට ඉන්ටියුටිව්ලි හැඟීමක් තියෙනවා අම්මා මා රැකගත යුතුයි මට බැරි වුණා කිව්වම ඒක අම්මා ගැන තමයි බලන්නේ ඒක. You understand the sorrow? ඒක ලොකු දුකක්. ඒ නිසා please ළමයින්ට ෆෝන් එක දෙන්න එපා. මේක ළමයිගේ අනාගතේ නැති වෙන වැඩක්. සහ ඒ brain tracks wire up වෙන විදිහට තමයි ළමයා brilliant වෙන්නේ. කොච්චර IQ එක කොච්චර brilliant වෙලා ඉපදුනත් you have to develop your IQ. ඒකට තියෙන්නේ අවුරුදු 14 වෙනකම්. අවුරුදු 14න් පස්සේ අපි develop කරගත්ත tracks වලින් තමයි මොළේ වැඩ කරන්නේ. Got it? අවුරුදු 14න් පස්සේ අර tracks පාවිච්චි කර we will become whatever. ඉතින් අර අවුරුදු 14 ඉස්සෙල් ප්‍රවේශමෙන් ළමයාගේ මොළේ හදා ගන්න අවශ්‍යයි.
එතකොට අර මුලින් තිබ්බේ top down regulation එක එතකොට අපි ළමයට ගන්නනවා initiation ආරම්භය navigation තරණය successful and conclusion සාර්ථක නිමාව well done reward කවුද කියන්නේ ළමයා ඇතුළෙන්ම කියනවා I did the building blocks up I did this I drew this එතකොට එයා එනවා ඒක පෙන්වන්න එතකොට ඔබත් එයාට කියනවා well done කියලා එයාගේ ඇතුළෙනුත් තියෙනවා satisfaction එක well done එතකොට අපි පාඩම් කරනකොටත් ඒක තියෙනවා මේක මම හොඳට කරා මම පාඩම හොඳට කරා ඒක මට පත්‍යම් වුණා ඒක ඊළඟට කොලේට් වෙනවා දැන් ඊළඟට අපේ ස්ලයිඩ් එකක් තියෙනවා ඔන්ලයින් පාඩම් කරනකොට කොහොමද මේ අපි මතක තියාගන්නේ ඩිජිටයිසේෂන් ඉෆෙක්ට් එක ඔලුවට එන්නේ නැතුව කොහොමද ඔන්ලයින් පාඩම් ටික කරගන්නේ ඒතර සාර්ථක නිමාව ඒක තමයි ඩිසිෂන් මේකින් process එක දැන් මේක නැති වුණොත් ලව් affair එකත් පටන් ගන්න කඩා ගන්නවා එතකොට ඒගොල්ලෝ එක්ස්පෙරිමන්ට්ස් කරනවා මොකද ඒගොල්ලෝ bottom up regulation එකට ගිහිල්ලා bottom up regulation කියන්නේ එහෙන් මෙහෙන් එන හැම ස්ටිමියුලස් එකටම උත්තේජයකටම එකඟ වීම. මොකද ඒ ළමයා පොඩි කාලේ ඉඳලා ස්මාර්ට් ස්ක්‍රීන් එකේ යාට කතා කරේ හෙල්ලෙනවා ඒකේ විෂුවල් ඉෆෙක්ට්ස් ඒකේ ඔඩිටරි ඉෆෙක්ට්ස් ඒ වලට ප්‍රතික්‍රියා කර තමයි එයා ඉන්නේ. ඉතින් පොඩි શબ્දයක් ඇහුනොත් ඒකට ප්‍රතික්‍රියා කරනවා. ඊළඟට එයා සම්පූර්ණයෙන්ම කයිනිස්තටික් වෙලා. ඔක්කොම දුහන්න බලාගෙන තමයි ඉන්නේ මිනිහා. එතකොට එයා මේ මොන හරි ගේන්න කිව්වොත් කියලා බ්‍රේක් ගහනවා. එතකොට වීදුරුවක් කැඩෙනවා ආරාමය වෙනවා. මොකද ඒගොල්ලෝ kinesthetic. They can't stop themselves. They have to do something all the time. ඉතින් ડોක්ටර්ස් ළඟට ගියාම ඒගොල්ලෝ ADHD diagnose කරලා ඒගොල්ලන්ට drugs දෙනවා. දැන් මේ අපේ SLM මේක මට දෙපාරක් කිව්වා මේ ගැන articles ලියන්න කියලා. මම වෛද්‍ය වෘත්තිය අත්හැරලා නමුත් මේ ගැන රිසර්ච් කරන්න පටන් ගත්තාම මේ වෛද්‍ය වෘත්තිය ආයත මතකයි මට මොලයක් තියෙනවා කියලා. සභාවයට මතක තියෙනවද? How much this spike protein thing I said. ඉතින් කොහොම හරි ඒකලු දැන් ඒක වෙබ්සයිට් එකට දාලා තියෙන්නේ මේ කොහොමද ඩිජිටල් ස්ක්‍රීන් එකේ වැඩි හිටියොත් ළමයට ADHD වගේ පේනවා. ඉතින් අපි මෙඩිකල් ප්‍රොෆෙෂන් එකට අපීල් එකක් කරනවා කරුණාකරලා මේ ඩ්‍රග්ස් දෙන්න එපා ඒ ප්‍රොබ්ලම් එකට ප්‍රොබ්ලම් එක වැඩි වෙනවා. ඒ වුණාට දෙමාපියෝ ගිහිල්ලා කියනවා ડોක්ටර් give something කියලා. ඉතින් මම දැකලා තියෙනවා 9-year-old with 10 drugs. කොහොම 10 drugs ළමයිගේ ඔළුව මොනවා වේද නේද? ඉතින් මේ ප්‍රොබ්ලම් එක තියෙනවා නම් ප්ලීස් ළමයව ප්‍රිස්ක්‍රයිබ් කරන ડોක්ටර්ස් ළඟට ගෙනියන්න එපා. ඕනනම් මම ඇහුවොත් මම කියලා දෙන්නම් two psychiatrists who are not like that. එහෙම නොකරන or contact our center and get an appointment and come and see with the child මොනවද කරන්න කියලා. මේ වගේ තත්ත්වයකදී කරන්න පුළුවන් දේවල් තිබෙනවා. දැනටම digitize now. අපි වෙත මේ කාලේ වැඩි හරියක් ඉන්නේ 12 13 14 15 ළමයි. ඉස්සරාවේ පොඩිම ළමයි වැඩිම වයසක කෙනාවේ අවුරුදු 22ක් විතර. 22ක් එයා අර ලෝකෙන් හොඳම ඉස්කෝලේට යන්නේ. දන්නව නේද ලෝකෙම හොඳම ඉස්කෝල තියෙන්නේ කොහෙද කියලා? මුදලයි. And the fellow is not changing. අඳින්නේ නැහැ. කොණ්ඩේ නාලා නැහැ. ගඳයි. Morning, noon and night he is on the screen. So those are extreme addiction. It is ඉස්සෙල්ලා එයාට කරන්න පුළුවන් දේවල් තිබෙනවා. එතකොට මේ දෙවනි ට්‍රැක් එක කියන්නේ ඩිජිටයිස්ඩ් වුණාම ගොඩක් ස්ක්‍රීන් එකට රෙස්පොන්ඩ් කළා. දැන් මම මේ ස්ක්‍රීන් එක කියලා කියන්නේ PowerPoint, Microsoft එහෙම නෙමෙයි fast digital games නේද? and multitasking. ඒගොල්ලෝ online පාඩම් කරනවා කියලා චුක් අරමේව ගොඩක් එක ඒවා කරනවා. ඒක හොඳ නැහැ. ඒක ඒගොල්ලන්ට කියලා දෙන්න ඕන. එහෙම කරොත් ඒගොල්ලෝ යනවා මේ bottom up regulation එකට. ඒ කියන්නේ පිටින් එන හැම දෙයකටම ඒගොල්ලෝ quickly react කරනවා. අපේ කාලේ කිව්වේ පණින්ට පෙර සිතා බලුනනේ. මේගොල්ලෝ කොහොමද කියන්නේ? සිතන්නට පෙර පැනලා බලමු. So they experiment. Dangerous experiments, sexual experiments, they experiment. Then comes the drug experiment because brain is already set up like cocaine. So effect of the digital screen is mostly like cocaine.
though some authors have called it digital heroin, actually electronic cocaine is a more appropriate thing. You want to repeatedly do the same thing, which is the effect of cocaine. ඉතින් ඒගොල්ලෝ ඩිස්පති කියන්නේ මේ කොකට don't care, stupid, I don't care, boring. අහලා තියෙනවද මේ භාෂාව? ඒගොල්ලෝ ඒ වගේ වචන කතා කරන. ඒවල තරහ වෙලා හරියන්නේ නැහැ. ඒගොල්ලන්ව මැනේජ් කරලා මේ be on their side always. ඒගොල්ලෝ වෙනුවෙන් හිතන්න, ඒගොල්ලෝ වෙනුවෙන් කතා කරන්න, ඒගොල්ලෝ එක්ක රණ්ඩු කරන්න එපා. Then they are impulsive, ආවේගශීලී. They are repetitive, එකම දේ ආපහු කරනවා. Reflexive, ඒ කියන්නේ ප්‍රතික්‍රියාකාරී, හිතන්නේ නැතුව කරනවා. Reactive, ප්‍රතිවේදී. නේ ගහ ගන්නවා වගේ කතා කරන්නේ. එතකොට they are into thrill survive mode. Then when they are dopamine depleted, අර dopamine thrill එක එන්නේ නැහැ. එතකොට ඒගොල්ලෝ කපලා බලනවා. කැපුවම ඇතුලේ තියෙනවා endorphins කියලා જાතියක්. ඒ කියන්නේ internal opioids. ඒව ක්‍රියා කරනවා. එතකොට ඒගොල්ලන්ට එනවා මාර කූල්. කූල් ගාව කොහොමද? කැපුවම. ඒකයි ඒගොල්ලෝ self inflicting injuries වලට යන්නේ. එක දවසක් මම ළඟට ආවා අම්මෙකුයි තාත්තෙකුයි දුව එක්ක මේ ඒගොල්ලෝ ටීචර්ස්ලා ඉතින් දුව බ්ලවුස් එකක් ඇඳගෙන හිටියා අතට අම්මා හැම දෙතුන් සැරයක් කිව්වා daughter show your arm කියලා. ඉතින් එකපාරට මෙයා මෙහෙම ස්ලීව් එක මෙහෙම කරලා මෙහෙම ගෑෂ් එකක් සෙන්ටිමීටරයක් විතර පළල ලොකු ගෑෂ් එකක් මෙයා කපාගෙන. හැබැයි ඒක සුව වෙලා. ඉතින් මං ඇහුවා what is it? It's like this doctor. Life is an experiment. You have to experience and see. මරුණට පස්සේ ඉතින් මොනවද experience and see? Yeah, serious. ඒගොල්ලෝ philosophically ඒව excuse කරනවා. ඉතින් ඒ தත්ත්වෙට ඉස්සෙල්ලා අපේ ළමයින්ව බේර ගන්න අවශ්‍යයි. චර්ච් එක මේකට මැදිහත් වෙන්න අවශ්‍යයි. විශේෂයෙන්ම චර්ච් එකට එන අය ගැන. හැබැයි ඔබ empathic learning center එකක් දාලා ඒක ඉගෙනගෙන ඒ ගැන සේවයට කැපුණොත් ගොඩාක් ඉන්නවා ඔබගේ neighborhood එකේ මේ ප්‍රශ්නෙට මුහුණ දෙන ළමයි. It's a very evangelistically vital field, fertile field. චර්ච් එකේ ඉන්නම ඕන තැනක් මේක. ඉතින් අපි පොඩ්ඩක් බලමු හිතෝපදේශ 30 මේවා තියෙනවා තව ටිකක්. ප්‍රශ්න ටික ලියාගත්තා නේද? 13 උදාරම් ඇස්ද උඩුකර කරගත් ඇස්පියද ඇති පරම්පරාවක් ඇත්තේය. ඒ කියන්නේ their mindset is very lofty. ඒගොල්ලෝ අල්ලන්න බැරි අතු දෙමව්පියන්ට දෙන්න බැරි දේවල් ගොඩක් නේ හැමතිස්සෙම බ්‍රෑන්ඩ් එකක් අඳින්න ඕන, බ්‍රෑන්ඩ් එක මෙතන පේන්න ඕන. ඩිජිටල් නැතිවට ඒ පිස්සුව තියෙනවා. ඒ වුණාට මේ හැමතිස්සෙම ෆැන්ටස්ටික් දේවල් උඩ අතු අල්ලන්න යන්නේ ඒගොල්ලෝ. ඇසුඩු කරගත් පරම්පරාවක්. 3014 පොළොව තලයෙන් දිලින්දන මනුෂ්‍යයන් අතරින් අසරණයන්ද කා දමන්ට කඩුවැනි දත් සහ පීහාවැනි හකු දත් ඇති පරම්පරාවක්. ඒ කියන්නේ ඒගොල්ලන් sharp words නා. ඒ වලට ඉතින් කැළමෙන්න එපා. ඒගොල්ලෝ හැමතිස්සෙම කම්ෆර් ෆයිට් වගේ තමයි කතා කරන්නේ. 15 දියන්නයි කියනවා වූ so they are always in a demand mode. So this is the generational thing that has been going on. I think I should give you some time to ask questions. I have spoken for 40 minutes, having got late 20 minutes. Questions in Harihana? සක්සුදක්සේ පැහැදිලි කොටත් ප්‍රශ්න නැත. මඩසේ අපැහැදිලි කොටත් ප්‍රශ්න නැත. ප්‍රශ්න මොකක්ද තියෙනවද? ඒ කියන්නේ පෞද්ගලිකව දැනගන්න හරි තේරුනේ නැති එකක් හරි. So to a success level like the work you have been doing. Yeah. What is the level of success that you have become? Mostly depends on ඒක රඳාපවතින්නේ තාත්තා කොහොම හරි අපේ සෙන්ටර් එකේ ඇක්ටිවිටීස් වලට ළමයාව අරගෙන ආ යුතුයි. සතියකට 2-3 පාරක්. We offer it free. තාත්තම මොටිවේට් කරගන්න ඕන ප්‍රොබ්ලම් එක ඕන් කරන්න. because mother is already worried about it.
So young fellow came from Royal College. He, within about 6 weeks, he recovered his grades. And the school teacher has said, Reno is doing well. Again, mildly, එයා මේ පොඩි එකා අවුරුදු 10ක් විතර ඇති. එයා රැතිස් එයා නිදාගන්නේ නැතුව නැගිටලා ඉන්නවා අම්මගේ තාත්තගේ ෆෝන් එක හොරගම් කරන්න. කොහේ හැංගුවත්. This fellow up in the night, he has an uncanny sense. ඒක ගිහිල්ලා අරගෙන මේගොල්ලෝ දකින්නකම මෙයා චුක් චුක් තමයි. ඒ කියන්නේ හංගපු තැනකින් එළියට ඇදගෙන මෙයා චුක් චුක්. හැබැයි praise God in about, of course God also works නේ. We lay hands and pray ඒවා කුම බලපානවා. අපේ කරන්න ඕනේ වත් කරනවා. එයා සති 6ක් 8ක් යනකොට grades return. It depends on the diligence of the parents ලා තමයි therapist ලා. ඒ අතරතුර අම්මා තාත්තට හිතුනොත් වැඩක් නැහැ මේක කරදරයි ડોක්ටර් කෙනෙක්ට ගිහිල්ලා ඩ්‍රග්ස් ටිකක් ගන්න එක ලේසි කියලා whole thing gets on reverse because brain දැනටම brain එක chemicalize වෙලා නේ තියෙන්නේ. එතකොට drugs දුන්නාම තව chemicals brain එකකට දැම්මම chemicalized brain එකකට ඒක විසඳුමක් නෙමෙයි. Now, are you aware that I was also head of department of pharmacology in the medical faculty? Yeah, so I'm not talking out of ignorance, I'm talking out of expertise that it will not work. ඒක කරන්න එපා ලේසියට ළමයින්ව මේ සබ්ජෙක්ට් එකට drugs දෙන්න පුළුවන් කියලා හිතන්න එපා. වෙන මොකුත් ප්‍රශ්නයක් තියෙනවද නැහැ? ආයකට තියෙනවා දැන් මේ ගොඩක් දුරට අපේ ළමයි මේ අධ්‍යාපනයත් එක්ක මේ ස්ක්‍රීන් ටයිම් එකක් ටීචර්ස්ලා assignments homework එවනවා past papers ඉතින් එතනදී එතකොට මේ දවසකට ළමයින්ට like a teenage එතකොට screen time කීයක් වගේද කොහොමද? දැන් ඒ ප්‍රශ්නේ බරපතලයි. ඉතින් කොහොම හරි one after the other online tuition classes කරන්න එපා. මොකද ස්ක්‍රීන් එකේ ඉෆෙක්ට් එක ළමයාගේ මොළයට යනවා. දෙක ළමයට උගන්වන්න ඕන ස්ක්‍රීන් එක බලන්න නැතුව අහගෙන ඉන්න if possible graphics නැත්තම්. තුන ළමයා පාඩම් කරන තැන LED lights තියන්න එපා. LED lights add to the blue frequency. එතන CFL බාම්බුලෝ එකක් තියන්න ඕන. හතර ඒ ළමයාට පුළුවන් තරම් ධෛර්යය දෙන්න ඕන darling write down the notes your teacher is talking. පහ ළමයාට මතක හිතන්නේ ටීචර් කියපු පාඩම නෙමෙයි එයා පාඩම් කරපු පාඩම. ඉතින් ළමයින්ට one after the other online classes දැම්මොත් ඒ ඔක්කොම යන්නේ ළමයාගේ RAM memory එකට. ඒකට කියන්නේ hippocampus කියලා. එතකොට තව online class එකක් දැම්මම පළවෙනි එකේ data delete වෙනවා. මොකද permanent memory එකට යන්න නම් ළමයාම හිතාමතා connection, collation, work it out as a summary, recall. අපි පාඩම් කරනකොට recall කරනවානේ. teacher ගන්නකොට recall නැහැනේ. ඉතින් මේක useless foolish thing to pack the child's day with classes one after the other to the extent that the ළමයාට පාඩම් කරන්න වෙලාවක් නැහැ. සහ අර පිරිච්ච දත්ත ටික ගැන එයා හිතාමතා බැලුවේ නැත්නම් ඊළඟ පාඩමින් ෆස්ට් එකේ දත්ත මැකිලා යනවා. ඉතින් මේක කොහොම හරි දෙමාපියන්ට කියන්න ඕන ටියුෂන් ටීචර්ස්ලාට ගොඩක් වේදම් කරගෙන පාඩම් කරවීම සක්සස්ෆුල් මෙතඩ් එකක් නෙමෙයි. ළමයා පාඩම් කරන්න අවශ්‍යයි. එතකොට ස්ක්‍රීන් එක දිහා බලන්නේ නැතුව සහ පුළුවන් තරම් ලියන්න. එතකොට කකුල යට එයා පාඩම් කරන තැන අර ලණු පැදුරක් දාලා ඒක උඩ නිකන් බෑ සෝල් එක ඔය සෝල් එකද SOL සෝල් එක රබ් කරන්න අර පාදයට රබ් කරන්න. අතට tweezers හරි clay හරි දුන්නොත් අර පාඩම් කරන ගමන් මෙහෙම කරන්න. මන්ච් කරන එකත් හොඳ දෙයක්. chewing gum නම් මන්ච් කරලා හරියන්නේ නැහැ. ඉතින් මොන apple හරි pear හරි මොන හරි එතකොටත් digitizing effect එක අඩු වෙනවා. ඒ කියන්නේ online පාඩම් කරන ගම. ඊළඟට 9න් පස්සේ ඉතින් tuition මන්ති දාන්න එපා නේ. very foolish නේ. උදේ පාන්දර දාන්න එපා. gaps I know this is the best things I am saying. You know the tuition teacher ගේ වෙලාවයි අරව මේවයි ගොඩක් ප්‍රශ්න තියෙනවා. හැබැයි ප්‍රතිපත්තියක් වශයෙන් ළමයා පාඩම් නොකර ටීචර් කතා කිරීම brilliant students ඇති වෙන්නේ නැහැ obviously. ඒක විද්‍යාව අවශ්‍ය නැහැ නේ ඒක තේරුම් ගන්න. එතකොට කනේ
ඒගොල්ලෝ කියනවා අම්මි මම මියුසික් අහනකොට මට එක තැනක ඉන්න පුළුවන් වැඩි වෙලාවක්. ඇත්ත තමයි. ඒ උනට පාඩම් කරන්නේ නැහැ. එක තැනක ඉන්නා වැඩි වෙලාවක් මියුසික් අහගෙන. So you can never study with music. You will not remember. බයිබල් එකේ කියවන ගමන් මියුසික් අහගෙන ඉන්න පාස්ටර්ස්ලාටත් එච්චර තමයි. බයිබලේ මතක හිටින්නේ නැහැ. And there's good music like I don't know much about how to explain this 1 2 3 4 rhythm. අමරදේවගේ rhythm එක මේ Amazing Grace rhythm එක ඒවා එයාම play කරනවා නම් ඉතින් හැම ළමයාම අවුරුදු 6 වෙනකොට මියුසික් වලට දාන්න ඕන. ඒක ඩිජිටල් ඇඩික්ෂන් එකට නිවාරණයක්. It's an antidote. සහ stringed instruments වලින් brain tracks හැදෙනවා වැඩි. violin එක, guitar එක හැබැයි ජිංගිලි ජිංගින් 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 ජින් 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 ජු ඒ විදිහට නම් මොලේ හැදෙන්නේ නැහැ. ඒ විදිහට මොලේ හැදෙන්නේ නැහැ. because that goes to the temporal lobe. එතකොට kinesthesia වැඩි වෙනවා. අර දැන් මියුසික් එකක් තියෙනවානේ you have to feel it. එතකොට නෑ වැඩි මේකයි. මම මේ කියන්නේ මොලේ හදා ගන්න ඕනද නැද්ද? මම කියන්නේ church music ගැන නෙමෙයි මොලේ හදා ගන්න ඕනද නැද්ද? So you have to put them into classical music, early an instrument, keyboards is always good. වේලහින් එතකොට එයාම play කර එයාම sing කරන එක තමයි best for the brain. එයාම play කර එයාම sing කරන එක කොහොම හරි පාඩම් කරන වෙලාවට මියුසික් දාලා තියෙන එක නම් ඒක හරියන්නේ නැහැ. Don't fight with them. ඒක negotiate කරන්න ඕන. Many fellows are used to this නේ. ඒක කියන්න ඕන darling මේක කරන්න එපා. එතකොට ඉතින් 4 hours stretch එකක් ගන්න ඕන. 4 hours stretch එකක් ගත්තේ නැත්නම් ළමයා පාඩම් කරන්න RAM එකකින් යන්නේ නැහැ permanent memory වලට studies. ඒ අතරතුර smartphone එක කොහොම හරි නවත්ත ගන්න ඕන negotiate කරලා. ඊළඟට රැට ඩිජිටල් ගැජට් එක අරගෙන කාමරයට යන්න බෑ. බයයි නේද හිතනකොටත්. ඒවා කියන්න පුළුවන්ද දැන් කාලේ තරුණයන්ට? මම මේ කියන්නේ අවුරුදු 15 16 17 වෙනකන්නේ. Now Prof. Shahan Williams, my student, he somehow insists, please don't give a smartphone till the age of 16. That's medical advice. අවුරුදු 16 වෙනකන් smartphone එකක් දෙන්න එපා. දුන්නොත් දන්නවනේ වෙනදී කොහොම හරි ඒගොල්ලෝ එක්ක negotiate කරන්න අර ෆෝන් එක රැට කාමරේ ඇතුළට නොගෙනියන්න නේද? යා. ඒ වගේ ඒවා ටිකක් ඊළඟට කෑම කනකොට ෆෝන් එක තියාගන්න එපා. ඒක මහ එක්කෙනාටත් ඒක නීතිය විය යුතුයි. මහ එක්කෙනා කෑම කන්න එන්න එපා ෆෝන් එක අරගෙන. Shall we see one more thing about meals? I think I have a slide on meals. Can we go down and see a little? Slide එක පොඩ්ඩක් දානවද? තව graphic එකකුත් තියෙනවා කියන්න. Slide move. Good. Redeem your meal time. කෑම වේලාව ප්‍රතිසං කරන්න. No screen at meal time. අනිත් එක ඒ කෑම වේලාවෙදී ඔක්කොම දරුවා සම්බන්ධ විය යුතුයි. ඒක එතකොට දරුවව encourage කරන කතන්දර විය යුතුයි. කෑම වේලාවේදී oxytocin කියලා brain hormone එකක් secrete වෙනවා. ඒක සමග ළමයා මතක තබා ගත යුතු ඔක්කොම habits ඒ වෙලාවට කියලා දිය යුතුයි. කෑම මේසෙදී විවේචන කතා කරන්න බෑ. ටෙලිවිෂන් එක දාගෙන කෑම කන්න බෑ. Please. එතකොට දැන් මේ විකුම්බාහුට හරි හොරකුම්බාහුට හරි නිදිකුම්බාහුට හරි බනින්න ඕන නම් දැකලා ඒක බනින්න ඕන නම් ළමයි ඉන්න තැන බෑ. ටොයිලට් එකට ගිහිල්ලා දොර වහගෙන බිත්තියට ගහන්න ඕන එකක් කරන්න. No serious, because if you criticize the country ඔබ රට විවේචනය කරොත් ඉන්න අය විවේචනය කරොත් අපෝ හරියන්නේ නැහැ මුන් ක්‍රිකටුත් කාලා ආරාමේ ඔබ කියන්නේ ගියොත් ළමයාට ඉන්න එපා වෙනවනේ. ළමයා under stress. ඒගොල්ලෝ perform කරන්න stress කොහොම හරි ලකුණු ගන්න stress. ඉතින් අනිතික ළමයා එක්ක කවදාකවත් ඉකොනොමික් භාෂාව කතා කරන්න එපා. ඔයාට කොච්චර අපි වියදම් කරනවද පාඩම් වලට එහෙම කතා කරන්න එපා. එයා දැනටම ඉන්නේ අතතියකින්නේ. එයාට ඉම්ප්‍රූව්මන්ට් තමයි කතා කරන්නේ. කෑම වෙලාවේදී විවේචන කිසි දෙයක් බෑ. ළමයාට ඊටාම හොඳ
මේ ප්‍රීතිමත් ටොපික් එකක් කතා කරන්න ඕන. එතකොට මේ උදේට කැෆීන් බොන එක නම් මොඩ වැඩක්. ඒකතර ඩයබටිස් හැදෙනවා. පොඩි අයට කෝපි දෙන්න එපා. ලොකු අයටත් හොඳ නෑ. සීනි දාලා දේවල් දෙන්නත් එපා. කෝක් බෝතලයක් තියාගන්න ඕන ටොයිලට් එක සුද්ධ කරන්න. ටොයිලට් එක හරිම යූස්ෆුල් එකට. ඒ වෙන මොකටවත් කෝක් තියාගන්නවද? ෂොක් මේ. නෑ මේගොල්ලෝ ෂොක්. Decaf pouch with Coke. Decaf. Decaf tea. Yeah. Decaf flavored tea. I don't know. Yeah, this is not about tea. This is about coffee. Coffee has a suppressing effect on insulin. ඒ නිසා body insulin වැඩි වෙනවා. coffee බිව්වම එකපාරට අඩු වෙනවා. That's not good for body's insulin system balance. Drinking tea is not an issue. Drinking tea is not an issue, but you are drinking tea and not sugar. No? Oh. සීනි බොන එක ඉතින් හරිම මොඩ වැඩක්. ඔගොල්ලෝ තේද බොන්නේ සීනිද බොන්නේ? තේනේ. තේ වනාහි සීනි නැති තේනේ. බෑ. No konja. Yeah. Especially fat people with red faces can't drink sugar. I'll explain why later. Sometimes the doctor kids in the morning Milo or something, is that okay? Sometimes Sugary things you have to try and avoid. Of course, kids like so for kids for a little bit of sugar it's okay, but keep it for really like a pudding. You know, pudding is nutritious, and you have to put a little sugar. This is not for us, but for kids. But then we make kids because we can eat it. Yeah, so from හවස 6 ඉඳලා melatonin වැඩ කරනවා අර අපිට මතක ඇති කරන්න අපේ brain health and other health වලට. ඒක නිසා හවස 6න් පස්සේ screen use එක ගොඩක් අඩු කරගන්න අවශ්‍යයි. නැත්නම් අපේ dream cycle වෙන්නේ නැහැ. අපි නිදාගත්තට පස්සේ dreams එන්න ඕනනේ. එතකොට 3 to 4 cycles යනවා. dream time, no dream time, dream time, no dream time. මුලදී පේන්නේ ටිකක් හොඳ නැති dreams. ඒ කියන්නේ නැන්ද අම්මා ගෙදර එනවා වගේ dreams. පස්සේ උදේ නැගිටිනකොට if you have slept well and properly physiologically උදේ නැගිටිනකොට if you are remembering a dream it must be a pleasant dream. උදේ නැගිටිනකොට dreams අවුල් නම් ඒ කියන්නේ නිින්ද හරියට වෙලා නැහැ. Either because of medical drugs that you take they also disturb, or else child has been on digital screen too much. ඒ සමහරලාට අර උදේ නැගිටලා teacher is stupid, I can't go to school, shoes are useless අරමයා කතන්දර එන්නේ යා රෑ disturbed either digitally or whatever. ඒතර අවුරුදු 40 පිරිමි ළමයා උදේ නැගිටලා කචල් දාන්නේ සමහරලාට. ඒකටත් ඔය හරියට නිදි නොලැබුණු ප්‍රශ්නේ තියෙනවා. So sleep by 11 p.m. at least, and it is good to wake up seeing sunrise. At least by 5:30, you know that early morning light stops the night biochocks and starts the daytime biochocks, especially the insulin adrenocortical cycle, your daytime activity thing, gradually. If you get up at 8 o'clock in the morning, you jerk into, you see, now some kids get up at 10 in the morning, සමහරු දවල් 12ට නැගිටින්නේ. That's bad for health, they'll end up with diabetes. අර උදේ අරුණලු සමග හිමින් නැගිටලා, then of course praise God and do your prayer time and all that, but that අරුණලු සමග නැගිටිනවා is a medical requirement so that your bioclocks click in gradually, not did I cover the topic as expected or what? Yeah, very good. Did you expect anything more? Doc, I have one quick question. We've got used to study in our generation, sitting on a chair and at the table and all that. Yeah. But our kids tend to be more cozy and so how do you handle that? Is that I have a laboratory at home. My daughter is a consultant physician and my son-in-law is also
doctor. So they live on the other part of our house. So the two kids, one is 14, other is 12. They just study stretched out and whatnot. හැබැයි ඔයා කියපු එක හරි එක තැනක එක විදිහකට පාඩම් කරන එක මෙමරි එකට යූස්ෆුල්. මේගොල්ලෝ අර දිගා වෙලා කකුල උඩ දාගෙන